Hello friends, welcome to Creator Space. අද වීඩියෝ එකකින් කතා කරමු කොහොමද ඔයාලගේ වීඩියෝස් වලට වැඩිපුර views එන විදිහට, ඒ වගේම ඔයාගේ channel එකට වැඩිපුර subscribers ලා එන විදිහට ඔයාගේ content SEO කරන්න කියලා. ඔයාලා අනිවාර්යෙන්ම මේ වීඩියෝ එක බලන්න එන්න නැත්තේ ඔයාලගේ content වලට කොහොමද watch hours වැඩිපුර එකතු කරගන්නේ සහ වැඩිපුර එකතු කරගන්න technique මොනවද කියලා මේ වීඩියෝ එකෙන් දැනගන්න වෙන්න ඕන. ඉතින් එහෙම technique හොයනවා නම් අනිවාර්යෙන්ම ඔයා SEO කියන topic එක ගැන දැනගන්න ඕන. SEO කියන්නේ search engine optimization. ඉතින් ඔයාලා content එකක් කරනවා නම් අනිවාර්යෙන්ම YouTube වෙන්න ඕන නෑ. අපි හිතමු website එකක් කරනවා, ඔයා articles ලියනවා. මේ ඕනම දෙයකදී SEO කියන එක අදාළ වෙනවා. නැත්තම් search engine optimization. මම මේක ලේසියට SEO කියලාම හඳුන්වන්නම් දිගටම. ඉතින් අපි හිතමු ඔයා YouTube content එකක් කරනවා. ඔයා මේ YouTube content එක කරාට පස්සේ ඔයාගේ content එක බලන්න කොහේ හරි audience එකක් ඉන්න එපයි. ඉතින් මේ audience එක කොහේ හරි තැනක ඉඳලා අදාළ topic එක type කරලා YouTube එකේ search කරනවා. ඉතින් ඒකට අදාළ content එකක් ඔයාගේ channel එකේ තියෙනවා නම් ඒ search කරපු අයගේ search result වල උඩටම ඔයාගේ content එක එන විදියට කොහොමද හදන්නේ? අන්න ඒකට තමයි SEO කියන්නේ. example එකක් විදියට ලංකාව තුලදී Adobe Premiere video editing Sinhala කියලා search කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපේ main channel එක වන Creative Art LK channel එකේ content මෙන්න මේ විදියට top result වල බලා ගන්න පුළුවන්. ඉතින් මේක තමයි ප්‍රධාන වශයෙන්ම search engine optimization කියන්නේ. අද වීඩියෝ එකේ කතා කරන්නේ YouTube වීඩියෝ එකක් SEO කරන විදිහ ගැනනේ. YouTube වීඩියෝ එකක් SEO කරද්දී ප්‍රධාන steps 4ක් තියෙනවා. පළවෙනි එක තමයි video title එක, 2 video description එක, 3 video thumbnail එක, ඊළඟ නැත්නම් හතරවෙනි step එක තමයි video tags. ඉතින් මේ හතරම හරියාකාරව ඔයා use කරොත් තමයි ඔයාගේ topic එකට අදාළව කෙනෙක් වීඩියෝ එකක් search කරොත් ඔයාගේ වීඩියෝ එක සම්පූර්ණයෙන්ම ready පිට ඉන්නේ ඒ අදාළ කෙනාගේ search result වල top 10 top 5 වලට appear වෙන්න. ගොඩ දෙනෙක් වීඩියෝ SEO ගැන කතා කරද්දී ප්‍රධාන tools කිහිපයක් ගැන කතා කරනවා. එතනින් අංක 1ේම තියෙන්නේ TubeBuddy tool එක. ඊට පස්සේ vidIQ tool එක බලා ගන්න පුළුවන්. ඊටත් අමතරව Moneyflame tool එකත් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේවා ගොඩක් දුරට අපිට full features use කරන්න අපිට සිද්ධ වෙනවා premium service එක purchase කරන්න. ඉතින් අද මම කතා කරන්නේ වෙනත්ම method එකක් ගැන. මම use කරන පුංචි tool එකක් නැත්නම් පුංචි website එකක් ගැන තමයි මේකෙන් කතා කරන්නේ. ඒ තුලින් මම කියලා දෙනවා කොහොමද ඔයාගේ content එකක් හරියට SEO කරගන්නේ කියලා. මුලින්ම ඔයාට කරන්න තියෙන්නේ එන්න YouTube studio එකට. ඉතින් මේක ඔයාට computer එකකින් කරන්නත් පුළුවන්. ඔයාට කිසිම ප්‍රශ්නයක් නැතුව mobile phone එකෙන් මේ වැඩේ කරගන්නත් පුළුවන්. ඉතින් computer එකකින් කරනවා නම් ටිකක් lazy. අපි බලමු කොහොමද computer එකෙන් කරගන්නේ කියලා. ඉතින් මුලින්ම ඔයාලා select කරගන්න ඕන ඔයාට SEO කරන්න අවශ්‍ය content එක මොකක්ද කියලා. මම යනවා content වලට. ඊට පස්සේ මම මෙතනින් තෝරගන්නවා මෙන්න මේ content එක how to create a YouTube channel කියන content එක. ඒක මම edit icon එක press කරනවා. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයා දැනට upload කරලා ඉවර වෙච්ච වීඩියෝ එකක් වුණත් ඔයාට පසුකාලීනව SEO settings හදා ගැනීමේ chance එක තියෙනවා. මම මේ SEO වැඩි කරන්න tools 3ක් use කරනවා. පළවෙනි tool එක තමයි TubeBuddy tool එක. හැබැයි TubeBuddy tool එකේ තියෙන features මම use කරන්නේ නැහැ. මොකද TubeBuddy tool එක අපිට purchase කරන්න තියෙන software එකක්. මම දැකලා තියෙනවා එක එක ක්‍රම වලින් ඒක fully use කරන කට්ටියත් ඉන්නවා. හැබැයි අද මම TubeBuddy එක use කරන්නේ මගේ SEO count එක දැනගන්න විතරයි. ඉතින් අපිට මුලින්ම අවශ්‍ය වෙනවා TubeBuddy plugin එක අපේ web browser එකට install කරගන්න. ඒකට මම නැවතත් Google එකට යනවා. Google එකට මම ගිහිල්ලා search කරනවා TubeBuddy කියලා. ඊට පස්සේ ඔයාලට search result එකේ මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මම මෙන්න මෙතන install කියන එක press කරනවා. ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් Chrome web store එකට එනවා. ඊළඟට මම කරන්නේ මෙන්න මෙතන තියෙන add to Brave කියන එක press කරනවා. ඉතින් ඔයාලා Chrome web browser එක use කරනවා නම් add to Chrome කියලා තමයි ගොඩක් දුරට බලා ගන්න වෙන්නේ. හරි. ඊට පස්සේ මම මෙතන add extension කියන එක press කරනවා. ඊට පස්සේ මම නැවතත් මගේ YouTube channel එකට ඇවිල්ලා මගේ page එක refresh කරගන්නවා control R press කරලා. හරි. දැන් ඔයාලට මෙන්න මේ section එකේ බලා ගන්න පුළුවන් TubeBuddy icon එක තියෙනවා. හැබැයි මේක තාම function වෙලා නැහැ. ඒකට හේතුව තමයි අපේ channel එකට TubeBuddy එක link කරන්න ඕන. ඊට පස්සේ මම කරන්නේ මේ TubeBuddy icon එක press කරනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ section එකේ බලා ගන්න පුළුවන් sign in with YouTube කියලා. මම මෙන්න මෙතන I have read කියන එකට tick එක activate කරලා මෙතන sign in with YouTube කියන එක press කරනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ email එකෙන් log වෙලා ඔයාට TubeBuddy එක connect කරන්න අවශ්‍ය YouTube channel එක තෝරලා දෙන එක. channel එක තෝරලා දුන්නාට පස්සේ ඔයාට මෙතන permissions වගේක් එනවා allow කරන්න. මේක කිසිම ප්‍රශ්නයක් නැහැ allow කරන්න.
හරි ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් නැවතත් අපේ YouTube ස්ටුඩියෝ එකට රීඩිරෙක්ට් වෙනවා. ඒ වගේම tube body පොඩි introduction වීඩියෝ එකකුත් මෙතනදී ඕපන් වෙනවා. මම මේක ක්ලෝස් කරගන්නවා. මට ඒක දැන් අවශ්‍ය නැති හින්දා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහ icon එකක් බලා ගන්න පුළුවන්. සම්පූර්ණයෙන්ම ඔයාගේ channel එක link වෙලා complete වෙලා තියෙනවා නම්. ඒ වගේම තමයි අපි හිතමු මම මේ විදිහට content එකකට යනවා. content එකකට ගිහිල්ලා මම SEO කරන වීඩියෝ එක මේ විදිහට select කරනවා. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේ section එකේ තියෙන වීඩියෝ එක එකපාරක් press කරනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට අලුත් tab එකකින් වීඩියෝ එක ඕපන් වෙනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙන්න මේ දකුණු අත පැත්තේ section එකේ tube body tool panel එක බලා ගන්න පුළුවන්. ඔයාලට මෙන්න මෙතන පේනවා ඇති SEO score කියලා එකක් තියෙනවා. දැනට ඒක 10ක් තියෙන්නේ. ඒ කියන්නේ මගේ මේ වීඩියෝ එකේ SEO මට්ටම ඉතාමත් පහත අගයක තියෙන්නේ. ඒ කියන්නේ මේ වීඩියෝ එක search කරාට search result වලට එන්නේ නැති ප්‍රවණතාවයක් තියෙනවා. ඉතින් අපි කරන්න ඕන මෙන්න මෙතන තියෙන SEO score එක වැඩි අගයකට ගේන එක. බලමු කොහොමද අපේ description එක titles tags හරියට දාගෙන මේ SEO count එක වැඩි කරගන්නේ කියලා. ඊට පස්සේ නැවතත් මම ඉන්නේ YouTube studio එකේ. මෙතනදී මම මුලින්ම කරන්නේ මගේ title එක edit කරගන්න ඕන. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති description area එකේ මගේ මේ වීඩියෝ එක ගැන කිසිම description එකක් මම මෙතන දාලා නැහැ. ඒකත් ලොකු හේතුවක් SEO count එක පහත අගයක තියෙන්න. ඒ වගේම මම මේ විදිහට පහතට scroll කරනවා. scroll කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මේ වීඩියෝ එකට අදාළ tags add කරන section එකේ tags මම add කරලත් නැහැ. මේකත් ලොකු reason එකක් මගේ SEO count එක පහත අගයක තියෙන. හරි මුලින්ම මට අවශ්‍යයි මේ වීඩියෝ එකට description එකක් දාගන්න. ඒකට මම ChatGPT කියන software එක use කරනවා. ඉතින් මේ tool එක අනිවාර්යෙන්ම ඔයාලා මේ වෙද්දි දන්නවා. ඉතින් මම කරන්නේ අලුත් tab එකක් මේ විදිහට open කරගෙන ChatGPT කියලා search කරගන්නවා. ඊට පස්සේ search result එකේ එන ChatGPT කියන title එක අපිට select කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා mobile phone එකක් use කරනවා නම් මේ වෙද්දි ඔයාලට Play Store එකෙන් ChatGPT official app එක download කරගන්න පුළුවන්. ඒක through ඔයාට මම මේ PC එකේ කරන වැඩේම සිද්ධ කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා ChatGPT එකට පළවෙනි පාරට log වෙනවා නම් ඔයාට සිද්ධ වෙනවා email එකක් දීලා account එකක් create කරගන්න. දැනටමත් ඔයා account එකක් create කරගෙන ඉන්නවා නම් ඔයාට සිද්ධ වෙනවා log වෙන්න. log වුණාට පස්සේ ඔයාට මේ විදිහේ interface එකක් බලා ගන්න පුළුවන්. දැන් මම create කරගන්න යන්නේ ChatGPT එකට කියලා මගේ වීඩියෝ එකට අවශ්‍ය description එකක්. මම මේ විදිහට type කරගන්නවා. ඊට පස්සේ මම මේ විදිහට මෙන්න මේ sign එක දාලා title එක type කරගන්නවා. ඊළඟට මම enter key එක press කරලා අපි බලමු එන search result එක මොන වගේද කියලා. right මට මේ විදිහට search result එකක් දීලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේක use කරන්න. ඒ වගේම තමයි මම පුංචි suggestion එකක් ඔයාලට දෙන්නම්. මේ ChatGPT එකෙන් එන description එක ඒ විදිහටම use කරන්න එපා. මේක පොඩ්ඩක් ඔයාගේ විදිහට වෙනස් කරලා use කරන්න. හරි ඊට පස්සේ මම කරන්නේ මේ description එක සම්පූර්ණයෙන්ම copy කරගන්නවා. මෙන්න මේ part එක නැතුව මෙන්න මෙතන ඉඳලා මම පහතට වෙනකන් highlight කරගෙන Ctrl C press කරනවා. ඊට පස්සේ මම යනවා YouTube studio එකට. ගිහිල්ලා මේ description area එකේ මෙන්න මේ හරියේ ඉඩක් නැත්නම් space එකක් හදා මගේ description එක type කරගන්නවා. හරි ඒ වගේම තමයි මේ description එකට මම title එකක් දෙනවා about this video කියලා වගේ. ඒක අත්‍යවශ්‍ය නැහැ. ඔයාට ඕන නම් පුළුවන් type කරගන්න. ඒ වගේම තමයි මම මේ description එකේ තියෙන සමහර වචන වලට ඒ කියන්නේ මගේ වීඩියෝ එකේ කතා කරන ප්‍රධාන වචන වලට මම hashtag use කරනවා. especially මෙතන YouTube කියන එකට මම hashtag එක use කරනවා. ඒ වගේම YouTube. හරි ඊට පස්සේ මම කරන්නේ මගේ මේ වීඩියෝ එකේ title එක ටිකක් විතර වෙනස් කරගන්නවා. ලොකු වෙනසක් කරන්නේ නැහැ. මම මෙතන how to create a YouTube channel කියන එකට පොඩි part එකක් add කරගන්නවා in 2023 කියලා. ඊට පස්සේ space එකක් තියලා /Sinhala. අපි හිතමු ඔයාට වීඩියෝ එකට title එකක් create කරන්න අදහසක් නැහැ කියලා. ඔයා roughly create කරලා තියෙනවා title එකක්. හැබැයි මේක කොච්චර strong ද කියලා ඔයාට check කරගන්න ඕන. එහෙම වුණොත් ඔයාට පුළුවන් tube body plugin එක use කරන්න. ඒකට ඔයාට කරන්න තියෙන්නේ මම මේ විදිහට පහතටම scroll කරනවා. scroll කරාට පස්සේ මම එනවා මෙන්න මේ tags add කරන section එකට. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් keyword explore කියලා එකක්. මම මේක select කරනවා. ඊට පස්සේ ඔයාට මෙන්න මෙතන keywords කියන තැන ඔයාට පුළුවන් ඔයා දැනට type කරගත්ත title එක මෙන්න මේ විදිහට paste කරන්න. ඊට පස්සේ ඔයාට
සජෙෂන් කිහිපයකුත් මේ පහතින් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම මෙතන explore කියන බටන් එක press කරනවා. explore එක press කරාට පස්සේ අපිට මෙන්න මේ section එකේ result එකක් බලා ගන්න පුළුවන්. අපේ title එක කොච්චර strong ද කියලා බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මගේ title එක very good කියලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ හරියට අවම excellent කියලා වැටෙනවා. ඉතින් ඔයාට ඒ තැනට එනකන් ඔයාට පුළුවන් මේ title එකේ එක එක දේවල් වෙනස් කරලා ටිකක් try කරලා බලන්න. හරි මේ විදිහට මම title එක set up කරගත්තා. ඊට පස්සේ මට අවශ්‍යයි තව tags ටිකක් මේකට හොයාගන්න නැත්නම් keywords ටිකක්. ඒකට මම කරන්නේ මගේ මේ title එක මෙන්න මේ විදිහට copy කරගෙන ගිහිල්ලා මම ඊළඟ tool එක use කරනවා. ඒකට මම අලුත් tab එකක් create කරගෙන Google එකට ගිහිල්ලා search කරනවා promoterkit.com කියලා. ඊට පස්සේ ඔයාලට මේ විදිහට search result එකක් බලා ගන්න පුළුවන් promoter kit website එකේ. මම මේක select කරනවා. ඉතින් මේ promoter kit එක use කරන්න specialම හේතුව තමයි TubeBuddy එකේ features access කරන්න මම කලින් කිව්වත් වගේම අපිට TubeBuddy එකට subscription එකක් ගෙවන්න සිද්ධ වෙනවා. හැබැයි මේ promoter kit කියන tool එකෙන් keywords generate කරගන්න පුළුවන් 100% නොමිලේ. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මේකේ account එකක් create කරගන්න එක. ඔයාලට මෙතන පේනවා ඇති login කියලා තියෙනවා. login එක press කරන්න පුළුවන්. දැන්ටමත් ඔයාට account එකක් තියෙනවා නම් එහෙමත් නැත්නම් ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ section එකේ sign up කියලා තියෙනවා. ඉතින් sign up එකට ගිහිල්ලා ඔයාගේ email address එකක් දීලා password එකක් දීලා ඔයාට account එකක් create කරගන්න පුළුවන්. ලොකු අමාරුවක් නෑ ඒ වැඩේ කරගන්න. හරි මම මෙතන sign in කියන option එක use කරනවා දැනටමත් මගේ account එකක් තියෙන නිසා. හරි මම මේ විදිහට මගේ account එකට log වුණා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ menu section එකේ බලා ගන්න පුළුවන් YouTube කියලා option එකක් තියෙනවා. මම මේක select කරනවා. ඊට පස්සේ ඔයාලට තව options ටිකක් එනවා මෙන්න මේ විදිහට. YouTube keyword tool ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් YouTube title generator. ඊට අමතරව ඔයාට YouTube channel එකට name එකක් generate කරගන්න ඕන නම් ඔයාට ID එකක් ගන්න ඕන නම් ඔයාට හැකියාව තියෙනවා මෙතන YouTube name generator use කරන්න. ඉතින් මම දැන් select කරන option එක තමයි YouTube keyword tool කියන එක. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහේ page එකක් එනවා බලා ගන්න පුළුවන්. මම මෙතනට මම ක්‍රියේට් කරගත්ත ටයිටල් එක පේස්ට් කරගන්නවා. ඉතින් ඔයාගේ ටයිටල් එක ටිකක් විතර දිග ටයිටල් එකක් නම් මෙතනදී error එකක් එන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඔයාගේ වීඩියෝ එක basically කියවෙන ටයිටල් එකක් මෙතනට දෙන්න. ඔයාගේ keywords ටික දෙන්න වීඩියෝ එකට අදාළව. මම මේ විදිහට මගේ ටයිටල් එක මෙන්න මේ විදිහට paste කරගන්නවා. ඒ වගේම තමයි ඔයාලට මෙන්න මේ පහත පේනවා ඇති total usage කියලා section එකක් තියෙනවා. ඒ වගේම තමයි මෙතන total එකෙන් 49 දැනට තියෙන්නේ. අපිට chances 50ක් හම්බ වෙනවා keyword generate කරන්න. දැනට මම එක වතාවක් use කරලා තියෙන්නේ. ඉතින් මම හිතනවා සාමාන්‍ය content creator කෙනෙක්ට chances 50ක් හොඳටම ප්‍රමාණවත්. හරි මේ විදිහට මගේ title එක මෙතනට enter කරලා මම කරන්නේ මෙතන find කියන option එක press කරනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපේ title එකට අදාළ details ටික එනවා. මෙතන පළවෙනියට බලා ගන්න පුළුවන් මාසෙකට search volume කොච්චරක් තියෙනවද අපි මෙතන enter කරපු title එකට කියලා. ඔයාලට පේනවා ඇති 2000ක search volume එකක් තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට පේනවා ඇති rank difficulty එක high කියලා තියෙන්නේ. මේක normally medium වගේ අගයක් වෙනවා නම් හොඳයි ඔයා අලුත් content creator කෙනෙක් නම්. ඊට පස්සේ මේ page එකේ පහතට scroll කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපි දුන්න title එකට අදාළව keywords generate වෙලා තියෙනවා. ඉතින් අපිට හැකියාව තියෙනවා මෙතන තියෙන keyword වලින්ම title එකක් create කරගන්න අවශ්‍ය නම් ඒ වගේම තමයි හැම keyword එකක් ඉස්සරහම ඒකේ search volume එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති මේ තියෙන්නේ මම enter කරපු එක. ඒකට search volume එක තියෙන්නේ 2000යි මාසෙකට. ඉතින් මම මෙතන high search volume තියෙන keywords තෝරා ගන්නවා මෙන්න මේ විදිහට. ඔයාලට පේනවා ඇති එක keyword එකක් select කරාම ඒක highlight වෙනවා. ඊට පස්සේ ඊළඟ keyword එක select කරාට පස්සේ ඒකත් highlight වෙනවා. මම මේ විදිහට high search volume තියෙන keywords ටිකක් select කරගන්නවා මෙන්න මේ විදිහට. හරි මේ විදිහට මම keywords ටිකක් select කරගත්තා. ඒ වගේම තමයි මම මෙතනදී හින්දියෙන් තියෙන keywords skip කරගත්තා. මොකද මම හිතනවා මට හින්දි audience එකක් අවශ්‍ය නැහැ. මට අවශ්‍ය සිංහල audience එකක්. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන copy as tags කියන එක press කරන්න. ඊට පස්සේ මම නැවතත් YouTube studio එකට ගිහිල්ලා මෙන්න මේ section එකට එනවා. අනිවාර්යෙන්ම description එක වෙනම තියාගන්න. ඊට පස්සේ එක space එකක් තියලා මෙන්න මේ විදිහට මම tags ටික paste කරගන්නවා. ඉතින් අනිවාර්යෙන්ම description එක add කරද්දී මෙන්න මේ පළවෙනි section එකේ අනිවාර්යෙන්ම ඔයාගේ වීඩියෝ එක ගැන කියවෙන description එකක් add කරන්න. ඊට පස්සේ මේ දෙවෙනි section එක මම use කරන්නේ tags නැත්නම් keywords add කරන්න. හරි. ඊට පස්සේ නැවතත් මම පහතට scroll කරනවා. scroll කරලා ඒ keywords ටික මම මෙන්න මේ tags කියන section එකටත් paste කරගන්නවා. මෙන්න මේ විදිහට. මම මේ විදිහට paste කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ section එක red color වුණා. මේකට reason එක තමයි අපිට tag section එකේ වචන 500ක tags විතරයි add කරන්න පුළුවන්. ඉතින්
ඉතින් මෙතන ටැග්ස් වල length එක ටිකක් වැඩි. ඒක නිසා මම කරන්නේ මෙතනින් මට අවශ්‍ය නැති ටැග්ස් ටිකක් erase කරගන්නවා. හරි මේ විදිහට ටැග්ස් ටිකක් add කරලා නැවතත් මම උඩටම scroll කරනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ සරලවම මෙතන save කියන බටන් එක press කරන්න. දැන් අපි බලමු TubeBuddy වල SEO score එක මොන වගේද මේ වීඩියෝ එකට create වෙලා තියෙන්නේ කියලා. ඒකට මම නැවතත් මේ වීඩියෝ එක select කරනවා. දැන් ඔයාලට පේනවා ඇති මේ TubeBuddy වල SEO score එක 100 වෙලා තියෙනවා. ඔයාලට මතක ඇති කලින් අපේ score එක තිබ්බේ 10ක් වගේ අගයක. හැබැයි මම මේ follow කරපු steps ටිකෙන් මට SEO score එක 100 කරගන්න පුළුවන් වුණා. ඒ වගේම තව දෙයක් කියන්න ඕන මේ SEO score එක මතම අපේ වීඩියෝ එක grow වෙයි, අපේ channel එක grow වෙයි කියලා sure එකක් තියන්න එපා. ඒකට හේතුව තමයි ඔයා මේ විදිහට search engine optimization එක කොච්චර නිවැරදිව කරලා තිබ්බත් ඔයාගේ content එක ගන්නම දෙයක් නැත්තම් ඔයාගේ වීඩියෝ එක සර්ච් වෙලා කෙනෙක් ක්ලික් කරත් ආයේ ඔයාගේ වීඩියෝස් බලන්නේ නැති තත්වයට වැටෙනවා. ඉතින් අනිවාර්යෙන්ම මේ SEO එක නැත්තම් search engine optimization එක හරියට කරනවා වගේම ඔයාගේ content quality එක content එකෙන් කියන දේ, ඒ වගේම thumbnails වගේ දේවල් හරියටම perfectly maintain කරන්න. එතකොට මේ SEO එකයි ඔයාගේ content එකේ තියෙන powerful ගතියත් එක්ක ඔයාගේ channel එක අනිවාර්යෙන්ම reach කරගන්න පුළුවන්. වීඩියෝ එකක් මේ විදිහට SEO කරාට පස්සේ ඊළඟ step එක නැත්තම් හතරවෙනි ස්ටෙප් එක තමයි YouTube thumbnail එක. ඉතින් YouTube thumbnail එක ගැන ගොඩක් දෙනෙක් සැලකිලිමත් වෙන්නේ නැහැ. ඔහේ මොකක් හරි අප්ලෝඩ් කරනවා. හැබැයි ඔයාලට මම මේ කියන කාරණේත් එක්ක පැහැදිලි වෙයි YouTube thumbnail එක කොච්චර වැදගත්ද අපේ content වලට කියලා. ඉතින් අපි මේ විදිහට කොච්චර හොඳ title එකක්, description එකක්, tags දැම්මට වැඩක් නැහැ. viewer කෙනෙක් අන්තිම මොහොතේ මොන වීඩියෝ එකද බලන්නේ කියලා decide කරන්නේ වීඩියෝ thumbnail එකෙන්. example එකක් විදිහට අපි හිතමු ඔයාගේ content එක top 5 වලට අවිල්ලා තියෙනවා. මොකද ඔයාගේ SEO එක හොඳ නිසා. හැබැයි viewer decide කරනවා thumbnail එකෙන් මොන content එකද select කරන්න ඕනේ කියලා. ඉතින් අපි හිතමු හොඳ thumbnail එකක් use කරලා තිබෙන්නේ නැහැ කියලා. ඉතින් එතනදී top result වල තිබ්බත් viewer කෙනෙක් ඔයාගේ වීඩියෝ එක select නොකර ඉන්න සමහර වෙලාවට decide කරන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන්ම ඔයා content එකක් කරාට පස්සේ හොඳ thumbnail එකක් create කරන්න. thumbnail create කරන හැටි මමත් කියලා දීලා තිනවා Creative Art LK channel එකේදී. ඉදිරියේදී Creative Space channel එකෙත් special videos අරන් එන්නම් කොහොමද thumbnail එකක් design කරගන්නේ කියලා. ඉතින් ඒ නැතත් ඔයාට YouTube එකේ ඕන තරම් content තියෙනවා. thumbnail design කරන හැටි, thumbnail designing වලට use කරන simple apps අපිට mobile phone එකකින් උනත් හොඳ thumbnail එකක් create කරගන්න පුළුවන්. ඉතින් ඒක නිසා අනිවාර්යෙන්ම ඔයාගේ thumbnail එක හොඳට create කරන්න වග බලා ගන්න. මම thumbnail create කරද්දි පොඩි tips ටිකක් දෙන්නම්. ඔයා අපි හිතමු thumbnails create කරද්දි ටිකක් ගොඩාක් දේවල් thumbnail එකේ type කරනවා කියලා. එහෙම කරන්න එපා. පුළුවන් තරම් try කරන්න ඔයාගේ මුළු title එකේම තියෙන දේ thumbnail එකේ type කරනවට වඩා එක වචනකින් දෙකකින් viewer කෙනෙක්ගේ ඔළුවට යන විදිහට වචන කිහිපයකින් ඔයාගේ thumbnail එක create කරන්න. ඒ වගේම ඔයාට පුළුවන් images ගොඩාක් ඔයාගේ thumbnail එකට use කරන්න නැතුව එක image එකක්, images දෙකක් වගේ use කරලා බොහොම simple thumbnail එකක් හදාගන්න. මෙතන සරලම සාරාංශය තමයි thumbnail එකක් ගොඩක් complicated කරන්න එපා. පුළුවන් තරම් thumbnail එක simple thumbnail එකක් කරන්න සහ creative thumbnail එකක් කරන තරමට ඔයාගේ වීඩියෝ එක viewer කෙනෙක් select කරන chance එක වැඩි. ඒ වගේම තමයි ඔයා channel එකක් කරලා අපි හිතමු subscribersලා ලක්ෂයක්, ලක්ෂ දෙකක් වගේ achieve කරගන්න පුළුවන් වුණා කියලා. ඒ වගේ තැනකට ආවට පස්සේ ඔයාලට ගොඩක් දුරට මේ SEO count එක SEO කරන එක ලොකුවට වැදගත් නොවෙන්නත් පුළුවන්. ඒකට example එකක් විදිහට මම මෙන්න මේ content එක ඔයාලට පෙන්නන්නම්. මේ channel එක අනිවාර්යෙන්ම ඔයාලා දන්න ගොඩක් famous channel එකක්. මේ වීඩියෝ එකට ඔයාලට පේනවා ඇති views 1 million තියෙනවා. අපි TubeBuddy එකෙන් පෙන්නන SEO result එකට ගියාට පස්සේ ඔයාලට පේනවා ඇති SEO result එක 5ක් වගේ අගයක් තමයි තියෙන්නේ. ඒ කියන්නේ මේ channel එක දැන් කොච්චර හොඳට reach වෙලා තියෙනවද කිව්වොත් SEO score එකක්, SEO count එකක් මේවා කිසි දෙයක් හදන්න අවශ්‍ය නැහැ. මොකද මේ channel එකේ ගොඩක් strong fan base එකක් ඉන්න නිසා. ඉතින් ඒක නිසා මම කලින් කිව්වත් වගේම මේ SEO එක මතම යැපෙන්න try කරන්න එපා. පුළුවන් තරම් හොඳට try කරලා content කරන්න. හොඳ fan base එකක් හදාගන්න, හොඳ loyal audience එකක් හදාගන්න. එතකොට ඔයාලට මේ SEO කිසිම දෙයක් අවශ්‍ය වෙන්නේ නැති අවස්ථාවකුත් එනවා. ඉතින් මම විශ්වාස කරනවා අද කතා කරපු දේවල් වලින් ඔයාලා දැනගන්න ඇති කොහොමද වීඩියෝ එකක් හරියට SEO කරන්න කියලා. ඊට අමතරව YouTube වලට යම් කිසි help එකක් ඔයාලට ඕන නම් YouTube ප්‍රශ්නයක් විසඳගන්න, ඒ වගේම YouTube thumbnail එකක් create කරගන්න, banner එකක් create කරගන්න ඔයාලට පුළුවන් අපේ Patreon account එකට එන්න. ඒ වගේම මාත් එක්ක direct chat කරන්න පුළුවන් Patreon community එකත් හරහා. ඒකත් මතක් කරනවා. ඒකට අවශ්‍ය කරන links මම description area එකේ note down කරලා තියෙනවා. ඉතින් ආයෙත් අලුත් වීඩියෝ එකක් අරන් මේ බලාපොරොත්තුව ඇතුව මම sign out වෙනවා. මම ස්ටිෆන් ඇන්ඩර්ස්. ඔයාලා හැම දිනෙකටම සුබ දවසක්.
This is your space.